සුබ දවසක් වේවා ටෙක් ට්‍රිකි channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා සියලු දෙනාටම අද අපි බලන්න යන්නේ කොහොමද Windows PC එකකින් තවත් Windows PC එකකට ෆයිල් එකක් share කරන්න කියලා network cable එකක් use කරගෙන. මේ system එක කොහොමද සාමාන්‍ය USB drive එකක් use කරනකොට high speed ඊට අමතරව අයි බලමු මේම ෆයිල් share කරනකොට ඇති වෙන common errors කීපයක් solve කරගන්න විදිය. හරි අපි ෆයිල් එක share කරන්න යන්නේ PC1 එකෙන් PC2 එකට. මම දැන් මේ ඉන්නේ PC1 එකේ. මේක Windows 10 OS එක තියෙන එකක්. ෆයිල් එක share කරන steps ටික ඔක්කොම බොහෝ දුරට එකම සමානයි. Windows 10 වලදී චූට්ටක් වෙනස්. Windows 7 8 OS දෙක ගත්තත් ඒත් මේ විදිහටම වගේ තමයි steps ටික යන්නේ. අපි බලමු දැන් මේ අවස්ථෙන් කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. මුලින්ම PC දෙකේම ඒ කියන්නේ PC1 එකේ PC2 එකේ දෙකේම settings දාගන්න ඕන. අපි බලමු settings දාන්න කොහොමද කියලා. ඔයා මේ network icon එක ළඟට යන්න. Wi-Fi connect කරලා නම් Wi-Fi icon එක වෙන්නයි. ඒකට ගිහිල්ලා right click කරලා open network and internet settings click කරන්න. click කරලා network and sharing center එකට යන්න. Windows 7 8 PC වල network icon එක click කරපු ගමන්ම right click කරපු ගමන්ම යන්න පුළුවන් වෙයි network and sharing center එකට. අපි මේ ඉන්නේ network and sharing center එකේ. මේකෙදි ක්ලික් කරන්න change advanced sharing settings කියන එක. ක්ලික් කරලා the private guest or public කියලා තියෙන all networks කියලා තියෙනවා. ඉතින් private කියන එකට යන්න. private කියන එකේදී මේ turn on network discovery කියන radio button එක ක්ලික් කරන්න. මේ ටික එකක් දාන්න. එමෙතරව අනිවාර්යෙන් turn on file and print sharing කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ guest or public කියන එකට යන්න. ගිහිල්ලා ඒකෙත් අර විදිහටම turn on network discovery turn on file and print sharing. එතකම radio button එක select කරන්න. ඊට පස්සේ all network කියන එකට යන්න. මෙතන ප්‍රශ්නයක් නැහැ. public port sharing කියන ප්‍රශ්නයක් නැහැ. එහෙනම් මෙතන media streaming ප්‍රශ්නයක් නැහැ. file sharing connections කියන ප්‍රශ්නයක් නැහැ. password protected sharing කියන එකේදී turn on password protected sharing කියන එක select කරොත් PC2 එකෙන් PC1 එකේ ෆයිල් එක ගන්නකොට හැමතිස්සෙම PC1 එකේ username එකේ password එකයි අපිට type කරන්න වෙනවා PC2 එකේදී. එහෙම කරලා තමයි access කරන්න වෙන්නේ. ඔය turn off password protected sharing කියන එක select කරොත් ඔයාලට කිසිම කරදරයක් නැතුව හරියට ෆයිල් එක share කරලා පස්සේ password username කිසි දෙයක් දාන්න නැතුව ෆයිල් එක access කරන්න පුළුවන්. ඒකින්ද මම turn off කරනවා. ඔයාලට sure නැත්තම් ගන්න කෙනා sure නැත්තම් වැඩිය turn on password protected sharing කියන radio button එක select කරලා තියන්න. දැන් ඊට පස්සේ save changes දෙන්න. හරි මේ setting ටික මේ විදිහටම PC2 එකේ හදා ගන්න ඕන. හරි අපි දැන් PC දෙක connect කරගන්න යන්නේ. ඔයාලට මේ වගේ RJ45 cable එකක් ඕන වෙනවා ඒකට. හරි මුලින්ම PC1 එක connect කරමු. මේ RJ45 port එක. ඔකට තමයි අපි network port එක කියලා කියන්නේ. මුලින්ම cable එකේ end එක plug කරනවා PC1 එකට. අනිත් end එක PC2 එකට plug කරනවා. plug කරනකොට හොඳට plug වෙලාද කියලා බලන්න. හරියට plug වුණා නම් ඔයා Wi-Fi එකම connect වෙලා ඉන්නා නම් ඒක disconnect කරන්න. හරියට plug වුණා නම් ඔයාට මෙන්න මේ වගේ කහ පාට exclamation mark එකක් එක්ක cable එක connect වෙලා කියලා පෙන්වනවා. exclamation mark එකක් පෙන්වන්නේ ඔයා internet connect කරලා නැති හින්දා cable එක through internet එන්නේ නැති හින්දා. ඔබ connect වෙලා නම් ඔහොම කහ පාට පෙන්වන්න ඕන. අපි PC1 එකේ name එක ගමු. ඒකට this PC වල properties යන්න. ඊට පස්සේ name එක පෙන්නනවා desktop -dq එහෙම නමක් පෙන්නනවා. ඔයාලගේ නමක් දීලා නැත්නම් මගේ අකුරු වලින් තමයි නම විදිහට පෙන්නන අකුරු ටික. අපි දැන් PC2 එකේ නම හොයාගමු. name එක this PC වල properties යන්න. මෙලා මේක පෙන්නන්නේ desktop -98j එහෙම name එකක් පෙන්නන්නේ. අපි දැන් මේ විදිහේ මේ name දෙකෙන් තමයි PC දෙක අඳුරගන්නේ මෙන්න දෙන්නේ කියලා. අපි දැන් ෆයිල් එක share කරමු. ඔයාලට කැමති ෆයිල් එකට යන්න share කරන්න ඕන PC1 එකෙන්. මම මේ react කියන folder එක share කරන්න යන්නේ. properties ගිහලා බලමු අපි. 1.5ක් තියෙනවා. අපි sharing වලට යන්න ඕන. ගිහිල්ලා share කියන button එක click කරන්න. ඊට පස්සේ drop down menu එකෙන් everyone කියලා තියෙන everyone කියන එක තෝරලා share දෙන්න. හරි ඒක share වුණා. දැන් අපිට හරි මේක
PC2 එකෙන් access කරන්න පුළුවන් වෙන්න ඕන. අපි යමු PC2 එකට. ඊළඟ බලමු PC2 එකේ this PC වල network කියන එකට යනවා අපි. network කියන එකේදී අර මම කිව්ව නම් දෙකම පෙන්නනවා. මේ PC1 වල නම එතකොට ගියා. අර මම share කරපු folder එක තමයි දැන් මෙතන පෙන්නන්නේ. create කියන folder එක game folder එක. ඒක ඇතුළට තෝරන අපිට යන්න පුළුවන්. අපි දෙන permission වෙනදාට අනුව ඕන දෙයක් කරන්න පුළුවන්. අපි දැන් මේක copy කරගන්නවා. copy කරලා PC2 එකේ paste කරනවා සාමාන්‍ය විදිහටම. සාමාන්‍ය partition එකකින් partition එකකින් විදිහටම paste වෙනවා file ටික. තාම calculate කරනවා speed එක, file size එක. හරි. දැන් copy වෙනවා. එකද මෙගාබයිට් 50 ගණන් තප්පරයට 50 ගණන් 40 ගණන් එහෙම යනවා. හරි. මෙහෙම යන data වල speed එක depend වෙන්නේ ඔයා යන file එකයි, ඔයාගේ network cable එකයි, ඔයාගේ network port එකයි මත. network port එක කියන්නේ machine දෙකේම network port දෙක බලපානවා. ඔයාගේ යන file ගොඩක් චූටි file නම් බොහෝ speed එක අඩු වෙනවා. ඔයාගේ ටිකක් ලොකු file නම් සාමාන්‍ය file size එක මෙගාබයිට් 500 ගිගා එක වගේ තියෙන file නම් කොහොමද උපරිම speed එකෙන් යනවා. ඊට අමතරව ඔයාගේ network port තියෙන්නේ 1Gbps connections නම් 1Gbps support කරනවා නම් අනිවාර්යයෙන් මෙගාබයිට් 125ක් 120ක් වත් තත්පරයට යනවා. කේබල් එකත් 1Gbps support කේබල් එකක් වෙන්න ඕන. ඉතින් ඔය කරුණුත් තමයි ඔයාගේ ස්පීඩ් එක ඩිපෙන්ඩ් වෙන්නේ. අපි දැන් බලමු මේ මෙහෙම network connect කරාම file share වෙන්නේ නැතුව ඒක common errors කීපයක් එනවා. ඒ errors කීපය solve කරගන්න විදිය බලමු. හරි. මේ විදිහට settings හදුවට මේ විදිහට share කරන්න හදුවට ඔයාගේ file share වෙන්නේ නැති වෙන්න පුළුවන්. බොහෝ දුරට Windows 10 එකට අවුල් වෙවිලා තියෙන්න පුළුවන්. අපි දැන් ඒක විසඳන හැටි තමයි කතා කරන්න යන්නේ. පළවෙනි දේ අනිවාර්යෙන් මොන Windows version එක use කරත් ඔයාගේ computer දෙකේ name දෙක වෙනස් වෙන්න ඕන. අර මම මුලින් ඔයාලට පෙන්නුවේ this PC වල properties ගිහිල්ලා මෙන්න මෙතන එන name එක PC දෙකේ සමාන වෙන්න බෑ කොහොමවත්. සමාන වුණොත් කවදාවත් file share කරන්න නැහැ. මොකද මේ දෙන්නෙක් කියලා දුරගන්නේ මේ නම හින්දා. ඒක තමයි පළවෙනිට වෙන්න ඕන කාරණේ. හරි. දෙවෙනියට ඔයා Windows 10 user කෙනෙක් නම් බොහෝ දුරට ඔයාගේ ෆයිල් ෂෙයාරින් වැඩ නොකර තියෙන plus 80%ක්ම වැඩ නොකර තියෙන පුළුවන් කට්ටියගේ. ඒකට අපිට කරන්න තියෙන්නේ Windows 10 වලදී අර අප්ඩේට් වලින් disable වෙන Windows feature වගේකුයි services වගේකුයි අපි ටික ආයෙ enable කරගන්න ඕන. අපිට දැන් අපි කරන්නේ දැන් Windows SMB direct කියලා feature එකක් තියෙනවා. ඒ feature එක turn on කරන්න යන්නේ. අපි මුලින්ම this PC ගිහිල්ලා uninstall or change program වලට යන්න ඕන. ගිහිල්ලා programs and features වලට යන්න ඕන. එතනින් turn Windows feature on or off කියන එක තෝරන්න ඕන. මේක select කරන්න. ඊට පස්සේ පොඩි මේ වගේ box එකක් එනවා. මේකෙදී ඇති SMB direct කියලා feature එකක් තියෙනවා. මේ feature එක on කරන්න ඕන. මේක on කරත් තමයි ඔයාලට file share කරන්න පුළුවන් වෙන්නේ. ගොඩක් update වලින් මේක මට මතක විදිහට ගොඩක් update වලදී ආයේ මේක disable වෙලා ඒක ඕකේ දෙන්න. ඊට පස්සේ මේක අහයි Windows restart කරන්නද කියලා. දැන්ම restart කරන්න එපා. තව services දෙකක් enable කරන් තියෙනවා. ඒ services දෙකත් enable කරාට පස්සේ ඔයාලට restart කරන්න පුළුවන්. බලමු. මේක Windows 7 Windows ආව restart කරන්න කියලා. මේක මේ වැඩේ Windows 7 Windows 8 වලදී කරන්න ඕන නැහැ. මේ features ඔක්කොම enable වෙලා ඉන්නේ Windows 7 Windows 8 වල. Windows 10 වල විතරයි මේ මවුලක් ආවේ. හරි restart කරන්න දාවුවා. දැන් අපි restart කරන්නේ නැහැ. don't restart දෙන්න. අපිට දැන් තව service දෙකක් enable කරන්න යන තියෙනවා. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ start menu එකේ type කරන්න services කියලා. type කරලා enter කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ box එකක් එවි. මෙන්න මේ box එකෙන් අපිට හොයන්න ඕන function discovery resource කියලා දෙයක් function service එකක් function discovery provider host කියන එකයි function discovery resource publication කියන එකයි දෙක enable කරන්න ඕන. ඒක disable වෙලා තියෙනවා. බොහෝ දුරට disable වෙලා ඉන්නේ Windows 10 වල. බලමු ගිහිල්ලා double click කරන්න ඒක උඩ.
ඇතුළට ගියාම සර්විස් එක ඩිසේබල් වෙලා මේ රන් වෙන්නේ නැහැ. අපි මේක enable කරන්න ඕන. automatic දැම්මම enable වෙනවා. නැත්නම් manual දාලා තියන්න පුළුවන්. අපි automatic දාලා තියමු. මේක දැන් කම්පියුටර් රීස්ටාර්ට් කරපුවා සර්විස් එක ස්ටාර්ට් වෙනවා. apply කරන්න එක. ඒක ලෝකෙ දෙන්නේ. ඊට පස්සේ ඊළඟ සර්විස් එක function discovery resource publication. මේ සර්විස් එකත් අපි enable කරන්න ඕන. ඒ සර්විස් එක enable කරාට පස්සේ ඔයාලට අනිවාර්යෙන් Windows 10 user කෙනෙක් නම් ෆයිල් share කරන්න පුළුවන් වෙන්න ඕන වෙන අවුලක් නැත්තම්. හරි feature එකත් enable කරලා සර්විස් දෙකත් enable කරාට පස්සේ මම lap එක restart කරා. ඔයා Windows 10 user කෙනෙක් නම් ඒ කියන්නේ ඔයාගේ PC 1 එකයි PC 2 එකයි දෙකේම තියෙන Windows 10 නම් අනිවාර්යෙන් ඔයා PC 1 එකේ PC 2 එකේ දෙකේම අර feature එකයි service දෙකයි දෙකම enable කරන්න අවශ්‍යමයි. නැත්නම් ඔයාගේ network discovery හරියට වෙන එකක් නෑ. අපි දැන් බලමු network වලට ගිහිල්ලා අර service enable කරන්න ඉස්සෙල්ලා ඔයාගේ මෙතන කිසිම දෙයක් පෙන්වන්න නැතුව ඇති. දැන් අර service enable කරාට පස්සේ ඔයාගේ අනිවාර්යෙන් ඔයාගේ desktop එකේ ඒ කියන්නේ ඔයාගේ PC එකේ නමයි ඔයා connect වෙච්ච PC එකේ නමයි දෙකම අනිවාර්යෙන් පෙන්වන්න ඕන. මගේ මෙතන මම connect වෙච්ච PC එකේ නම පෙන්වන්න නැත්නම් මේ වෙලාවේ මම දැන් PC එක connect කරලා නැහැ. කිසිම දෙයක් connect කරලා නැහැ මගේ PC එකට. මේ මෙතන message එකක් පෙන්වනවා your computer is not connected to a network කියලා. ඊට පස්සේ ඔයා ෆයිල් එක share කරලා තියෙනම් අනිවාර්යෙන් ඔයාගේ PC එකේ නම ඇතුළට ගියාම අනිවාර්යෙන් ඒ ෆයිල් එක පෙන්වන්න ඕන. හරියට share කරලා තියෙනම්. හරි මෙහෙම තියෙනම් ඊට පස්සේ අනිත් PC එකනොත් ඒ විදිහටම ගිහිල්ලා ගන්න පුළුවන්. එයා share කරපු ෆයිල් හරියට share කරලා මේ සර්විස් දෙක enable කරලා තියෙනවා. හරි ඔයා හරියට ෆයිල් එක share කරලා ඔයාගේ settings සියල්ලමත් අර විදිහට මම කිව්ව ඉස්සෙල්ලා කිව්ව විදිහට ඔක්කොම හදාගෙන තියෙද්දි ඔයාට ෆයිල් එක share කරන්න බැරි නම් තාමත් බොහෝ දුරට ඔයාට එන්නේ මෙන්න මේ වගේ message එකක් එන්න පුළුවන්. ෆයිල් එක access කරන්න හදනකොටම network error කියලා හරි diagnose කියලා හරි මේ වගේ message එකක් එන්න පුළුවන්. මේ වගේ පොඩි message එකක්. බොහෝ විට මේ වගේ message එකක් එන්නේ හේතුව එක්ක ඔයා යන path එක වැරදි, network path එක වැරදි. දෙවෙනි හේතුවට වෙන්න පුළුවන් ඔයාගේ sharing settings වල අවුල් තියෙන permission දෙක වේවයි. අපි බලමු sharing settings වල අවුල් විසඳගන්න විදිය. හරි අපි බලමු මුලින්ම ගිහලා share කරපු folder එකට. මම share කරේ මෙන්න මේ folder එක. මෙන්න මේ folder එකේ properties යමු. properties ගියාම පළවෙනි අවුල විදිහට ඉන්නේ sharing වලින් මම මෙතන share කරාට පස්සේ මෙන්න එතන everyone කියලා පෙන්වන්නේ නැති එක. share everyone කියලා පෙන්වන්නේ නැහැ. everyone කියලා දීලා share කරන එකට everyone කියලා පෙන්වන්නේ නැහැ. එහෙම වුණාම අපිට කරන්න තියෙන්නේ අපි ගිහිල්ලා advanced sharing වලට යන්න ඕන. advanced sharing වලට යන්නේ මම ආයෙ පෙන්වන්නම්. අපිට share කරන්න අවශ්‍ය folder එක right click කරා properties ගියා. ඊට පස්සේ sharing වලට ගියා. advanced sharing කියන click කරා. click කරලා ඊට පස්සේ මෙතන තියෙනවා permission caching add එහෙම කියලා තියෙනවා. අපි permission වලට ගියා. ඊට පස්සේ permission වලදී දැන් everyone පෙන්වන්න නැත්තම් මම කියන්නේ මේ everyone දැන් අතන තිබ්බේ නැති PC එක නම් දැන් මෙතන everyone ගන්න විදිහ තමයි කියලා දෙන්නේ. මෙතන add කෙනෙක් click කරන්න. add කෙනෙක් click කළා ඊට පස්සේ මෙන්න මේ advanced කෙනෙකුට යන්න. advanced කෙනෙකුට ගිහිල්ලා එතන මෙන්න මේ find now කෙනෙක් click කරන්න. find now කෙනෙක් click කරලා එන box එකේ පල්ලෙහාට යන drop down මේ list එකේ පල්ලෙහාට ගියාම everyone කියලා හරි මේ තියෙන everyone මෙන්න මේ everyone කෙනෙක් select කරලා okay දෙන්න. ඊපස්සේ මෙතනට everyone කෙනෙක් add වෙයි. ඊට පස්සේ okay දෙන්න මෙතනට. ඊට පස්සේ මේ everyone කියන එකේ permission full control වලට දෙන්න. කැමති නම් ඔයාලට read විතරක් දෙන්න පුළුවන්. කැමති නම් change විතරක් දෙන්න පුළුවන්. වැඩි හොඳ full control දුන්නා. full control දීලා apply කරලා okay කරන්න. ඊට පස්සේ මෙතනත් okay කරන්න. ඊට පස්සේ ආයෙ පාරක් මෙතන උඩින් share වලින් ගිහිල්ලා මෙතන click කරලා පස්සේ මෙතන everyone කියලා එයි. එතකොට ඒ everyone පෙන්වන්න නැති වුණාම කරන්න ඕන වැඩේ තමයි ඒක. හරි අන්තිම කේස් එක තමයි මේක බොහෝ දුරට බලපෑවේ Windows 10 පරණ අප්ඩේට් වලට අලුත් බිල්ඩ් වල පරණ කිසිම අවුලක් නැහැ. පරණ ඒවායි තමයි කේස් එක තිබ්බේ. ඔයා හරියටම ෆයිල් එක share කරලා තියෙනවා. ඔයා
PC එකේ settings ටිකත් හරියටම හදලා තිනවා features enable කරලා service enable කරලා ඒවත් හදලා තිනවා ඒත් කොහොමවත් මෙන්න network folder එකේ කොහොමවත් ඔයාගේ PC එකවත් share කරන්න යන අනිත් PC එකවත් දෙකෙන් එකක්වත් පෙන්වන්නේ නැහැ කොහොමවත් අන්න එහෙම වෙලාවට ඔයාට කරන්න තියෙන්නේ අනිත් PC එකේ network address එක බලාගන්න network address එක බලාගෙන network address එක කියන්නේ අර name එකත් එක්ක ඉන්නේ මෙන්න මේ විදිහට backslash දෙකකුයි desktop Iraq AM 54 මේ නිකන් address එකක් ගහුවා මෙන්න මේක වෙනස් වෙන්න පුළුවන් මෙන්න මේ සම්පූර්ණ නමුනත් වෙනස් කරන්න පුළුවන් අපිට මොකක් හරි අර this PC එකේ properties ගියාම මෙන්න මේ එන computer name කියන එක මෙන්න මෙතෙන්ට නම් අපිට ඕන එකක් වෙනස් කරන්න පුළුවන් මෙන්න මේ name කියන එක බලාගෙන මෙන්න මේ විදිහට type කරන්න backslash දෙකයි ඒ computer name එකයි backslash එක type කරලා enter කරන්න මෙහෙම කරාම ඔයා හරියට connect වෙලා අනිත් setting ටික හදලා තියෙනවා කෙලින්ම ඔයාට යන්න ඕන desktop එක ඇතුළට යන්න පුළුවන් මම මේ ගිහිල්ලා පෙන්නන්නම් මගේ එක ඇතුළටම dq cd 6tc මගේ මේක පෙන්නන්න ඉඳන් මට ඩබල් ක්ලික් කරලා යන්න පුළුවන් ඔය වගේ network address එක type කරලා යන්න පුළුවන් හරි ඔන්න ඔය වගේ fix ටිකක් තමයි තියෙන්නේ එන අවුල් වලට බලමු ඔයාලට තව අවුල් මොනවා හරි ප්‍රශ්න ආවොත් කනෙක්ට් කරන්න බැරි කේස් ආවොත් අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න ප්‍රශ්න මොකද කියලා අපි පුළුවන් විදිහට උත්තර දෙන්න බලන්නම් හරි ඔයාලට මේ වගේ තවත් computer tricks computer gameplays ඊට පස්සේ tutorials වගේ දේවල් බලන්න ඕන නම් අපේ channel එකත් එක්ක එකතු වෙන්න tech trick channel එක අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු